ලෝක ප්‍රසිද්ධ සබ්මරීන් අනතුර නිසා YouTube channels රුපියල් ඩොලර් කීයක් නම් උපයන්න ඇද්ද? අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ මෙන්න මේක ගැන. ඔයා සාමාන්‍ය YouTube videos බල ඉන්න කෙනෙක් විතරක් නම් ඔයාට මේකේ තරම් වැදගත් වෙන්නේ නැහැ. හැබැයි ඔයා YouTube channel එකක් create කරලා ඒකට videos දාලා මිනිස්සු අතරට යන්න මොනවා හරි කරන කෙනෙක් නම් YouTube හරහා මුදල් උපයන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් ඔයාට තමයි මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ. ගොඩක් වෙලාවට ඔයා දකින රූපවාහිනී නාලිකාවක් වෙන්න පුළුවන්, රේඩියෝ එක වෙන්න පුළුවන්, පත්තරය වෙන්න පුළුවන්, YouTube channels වෙන්න පුළුවන්. මේ අවට සිද්ධ වෙන දේවල්, news වගේ දේවල් මිනිස්සු අතරට අරන් ගිහිල්ලා මේවට views වැඩි වෙන්න නරඹන සංඛ්‍යාව වැඩි වෙන්න තමයි මේ ආයතන මුදල් උපයන්නේ. ඉතින් අන්න ඒ නිසාම නිවුස් එකක් කියන්නේ ප්‍රවෘත්තියක් කියන්නේම මීඩියා කම්පැනි එකකට වීඩියෝස් නිර්මාණකරුවෙකුට අතිශය වැදගත් දෙයක් මුදල් උපයන්න වගේම තමන්ගේ ප්‍රේක්ෂකයන් ප්‍රමාණය වැඩි කරගන්න. මේ සබ්මරීන් අනතුරත් එක්ක ඔයා දැකලා ඇති ඉන්ටර්නැෂනල් නිවුස් මීඩියා එහෙම නැත්නම් ඉන්ටර්නැෂනල් YouTube channels, TV channels මේ හැමදේම විනාඩිය වීඩියෝස් වලින් මුළු ලෝකෙම අප්ඩේට් කරන්න පටන් ගත්තා. ඒ අප්ඩේට් කරන හැම වීඩියෝ එකකටම views මිලියන ගණනින් යන්න පටන් ගත්තා. මොකද මුළු ලෝකෙම අවධානය ඒ වෙනකොට මේ සබ්මරීන් අනතුර වෙත යොමු වෙලා තිබුණු නිසා. ඉතින් අපි පොඩ්ඩක් සර්ච් කරලා බැලුවොත් ඔයාලට පේනවා ඇති මේ Google Trend වල මේ Titan Submarine මේකේ නම Titan කියන එක. Titan Submarine කියන keyword එක වැඩිපුරම ලෝකේ සර්ච් කරපු රටත් ශ්‍රී ලංකාව වෙලා තියෙනවා. ඒ කියන්නේ අනිත් රටවල් වගේම ශ්‍රී ලංකාවෙත් ලොකු අවධානයක් මෙන්න මේකට මේ විදිහට යොමු වෙලා තියෙනවා. ඉතින් ඒ වගේ keywords ගොඩක් තියෙනවා. Ocean Gate කියන කම්පැනි එකෙන් තමයි මේක නිර්මාණය කරලා තිබුණේ සබ්මරීන් එක. ඉතින් එතකොට මිනිස්සු Ocean Gate කියලා YouTube එකේ search කරන්න පටන් අරගෙන තිබුණා. ඒ වගේම Titan Submarine කියලා search කරන්න පටන් ගත්තා. Titanic වලට ආයෙත් value එකක් එන්න පටන් ගත්තා. Titanic කියන keyword එක උඩට එන්න පටන් ගත්තා. මෙන්න මේ වගේ මේ අනතුර නිසාම social media මහා පෙරලියක් ඇති කරන්න පටන් ගත්තා. ඉතින් ඔයාලා මේ වෙනකොටත් දන්නවා ගොඩක් වෙලාවට මේ Titan Submarine කියලා අපි search කරොත් ඔයාලට පේනවා ඇති මෙතන ගොඩාක් මිනිස්සු මොනවද search කරන්නේ කියලා latest news වෙන්න පුළුවන්. ඒකේ ගියපු passengers ලා කවුද කියලා search කරන්න පුළුවන්. ඒකේ Wikipedia, ඒ වගේම made of මොනවලින්ද මේ submarine හදලා තියෙන්නේ. ඒ වගේම news මොනවද, මේ submarine එකේ කොටස් මොනවද, ඊට පස්සේ එක ප්‍රදේශවලට කොහොමද මේක ආකර්ෂණය වෙන්නේ, ඊළඟට එකේ ගිහපු passengers ලගේ නම් මොනවද, මේ වගේ මිනිස්සු විවිධ දේවල් හොයන්න පටන් ගත්තා. ඉතින් එතකොට content creator කෙනෙක්ගේ goal එක තමයි මේ මිනිස්සු හොයන දේවල් වලට අදාළ විස්තර ඒගොල්ලන්ට දෙන එක. ඉතින් ගොඩක් වෙලාවට ඔය ලොකු YouTube channel, TV channel වගේ දේවල් YouTube එක හරහා මේ දේවල් ඒගොල්ලෝ තනියම ඉදිරිපත් කරන්නේ නැහැ. ලෝක ප්‍රසිද්ධ submarine specialist ලා, එහෙම නැත්නම් නාවිකයින්, එහෙම නැත්නම් engineers ලා ගෙන්නලා ඒගොල්ලන්ගේ opinions එක්ක, ඒගොල්ලන්ගේ අදහස් එක්ක තමයි මේ වගේ videos නිර්මාණය කරලා YouTube එකට මුදා හැරලා තියෙන්නේ. ඉතින් එතකොට අර company එකේ නමට, YouTube එකේ නමට තවත් influencer කෙනෙක්ගේ, එහෙම නැත්නම් තවත් expert කෙනෙක්ගේ value එකතු වුණාට පස්සේ මේ videos හැමෝම බලන් ගන්න පටන් ගන්නවා. ඒ වගේම මේ වීඩියෝ එකට ගොඩක් ලොකු වැලියු එකක් ඇඩ් වෙන්න පටන් ගන්නවා. ඉතින් YouTube content creator කෙනෙක් විදිහට ඔයාලා දන්නවා ඇති මේ වෙනකොටත් views වලින් කොහොමද මුදල් උපයන්නේ කියන එක. මම ඊට කලින් ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නුවා. සාමාන්‍ය views කොච්චරක් යනකොට ඩොලර් කීයක් YouTube ආයතනයෙන් ඔයාලට ගෙවනවද, ඔයාගේ බැංකු ගිණුමට දානවද, ඒ වගේම YouTube මුදල් එන විදිහට අපි කොහොමද settings හදාගන්නේ, මේ හැම දෙයක් ගැනම අපි මීට කලින් lessons වලදී කතා කරලා තියෙනවා. ඉතින් ඒ නිසා තමයි ඔයාලට කියන්නේ Master Academy YouTube channel එක subscribe කරලා තියාගන්න. ඔයා තවමත් masteracademy.lk අපේ ස්ටුඩන්ට් කෙනෙක් වෙලා නැත්තම් කියලා. ඉතින් මේ ගැන තවත් දීප් ඔයාලට ඉගෙන ගන්න කැමති නම් ඔයාලට පුළුවන් masteracademy.lk වෙබ්සයිට් එකට ඇවිල්ලා Master Academy ස්ටුඩන්ට් කෙනෙක් වෙලා මේ YouTube සහ social media වලින් හරියට වැඩ ගන්න කොහොමද කියන එක කතා කරන්න. ඉතින් ඊට පස්සේ දැන් ශ්‍රී ලංකාවෙත් අපි සිංහලෙන් submarine කියලා search එකක් දැම්මත් ඔයාලට පේනවා ඇති මේ වෙනකොට YouTube එකේ විවිධ මාතෘකා යටතේ මේ submarine පිළිබඳව videos අපිට බලා ගන්න පුළුවන්. මේ වගේත් ලක්ෂ ගණන්, මිලියන ගණන් views ගිහිල්ලා තියෙනවා මේ දින දෙක තුනට. මේක තමයි මෙතනදී ඔයාලට මම මුලිනුත් කියලා දෙනවා. සාමාන්‍යයෙන් YouTube වල ඔයා මීඩියා කම්පැනියක් විදිහට හෝ ඔයා YouTube වල වීඩියෝස් නිර්මාණකරුවෙක් Facebook වල TikTok වල වීඩියෝස් නිර්මාණය කරනවා නම් ඔයා වැඩි අවධානයක් යොමු කරන්න ඕනේ සාර්ථක වෙන්න නම් මේ කාලීන මාතෘකා මොනවද කියන එක. උදාහරණයක් විදිහට මම මෙන්න මේ විදිහට සර්ච් කරලා පස්සේ ඔයාලට පේනවා ඇති දවසකට කලින් මේ වීඩියෝ එක දාලා තියෙනවා Titanic නැවේ සුන්බුන් සොයා ගියායට උන දේ කියලා. එතකොට ඔයාලට පේනවා ඇති දවසක් ඇතුළත ලක්ෂ 4කටත් වඩා views.
මෙන්න මේ විදිහට මේකට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තවත් පහළට ගියොත් ඔයාලට පේනවා ඇති ඒ නිවුස් එකත් එක්ක තවත් රහස් රසක් එළියට කියලා මේගොල්ලෝ දාලා තියෙනවා. තවත් මමියකගේ අద్భుත තොරතුරු ගැනත් මේකට එකතු කරලා තියෙනවා. ඔයාලට පේනවා ඇති අර ඔරිජිනල් නිවුස් එකට තව විස්තර ඇතුළත් කරලා තමයි මේ තවත් නිවුස් ජෙනරේට් කරන්න මේගොල්ලෝ පෙළඹිලා තියෙන්නේ. ඉතින් අපි තව පහළට ගිහින් බැලුවොත් ඔයාලට පේනවා ඇති මේකේ දවසක් ඇතුළත views 22000ක් ඇවිල්ලා තියෙනවා. මම පොඩ්ඩක් ඒගොල්ලන්ගේ YouTube channel එක පොඩ්ඩක් අධ්‍යයනය කරන්න තමයි දැන් සූදානම් වෙන්නේ. දැන් මේ YouTube channel එක අපි පහළට ගිහින් බැලුවොත් ඔයාලට පේනවා ඇති සාමාන්‍ය වීඩියෝස් වලට එයාගේ යන්නේ views 700යි 200යි 1000යි 200යි ඒ වගේම 400යි 900යි 346යි ඒ වගේ ඒ තරම් ලොකුවට views යන YouTube channel එකක් නෙමෙයි මේක. නමුත් අර කාලීන මාතෘකාවක් මේකට එකතු කරපු නිසාම ඔයාලට පේනවා ඇති එයා දාපු එක වීඩියෝ එකක් එකපාරටම 60000ක් දෙනා නරඹන්න පටන් ගන්නවා. 60000ක් නරඹන්න පටන් ගන්නවා මේ සාමාන්‍ය 200ක් 300ක් බල හිටපු channel එකක්. ඊළඟට එයා දැනගත්ත හරි මේ මාතෘකාව දැන් මිනිස්සු අතරට යමින් තමයි තියෙන්නේ. එහෙනම් මම මේ ගැන තවත් වීඩියෝ එකක් නිර්මාණය කරන්න ඕන. ඔයාලට පේනවා ඇති ඊගාවට දාන එක 71000ක් වෙනවා. ඉතින් ඔයාලට තේරෙනවා ඇති ඒක කොහොමද සාර්ථක වෙන්නේ කියලා. ඉතින් ඊට පස්සේ ආයෙත් එයා වෙන මාතෘකාවක් ගැන දාන්න පටන් ගන්නවා. ඒකට ඒ තරම් views යන්නේ නැහැ. නමුත් ආයෙත් එයා දානවා Submarine එක ගැන 211000ක් දෙනා ඒ වීඩියෝ එක නරඹනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට තමයි එයාගේ YouTube channel එක අර කාලීන මාතෘකාවලට ගැලපෙන විදිහට වෙනස් කරගෙන අති සාර්ථක විදිහට views ප්‍රමාණය සහ මෙතන පේන සබ්ස් ප්‍රමාණයත් සැලකිය යුතු ප්‍රමාණයකින් වැඩි වෙලා තියෙනවා. බැරි වෙලාවත් එයා මේ කාලීන මාතෘකා ගැන කතා නොකර මේ සුපුරුදු දේවල් ගැන කතා කර හිටියනම් තවමත් සමහර විට 400යි 900යි 300යි තමයි යාට views එන්නේ. ඉතින් YouTube channel එකක් grow වෙනවා කියන්නේ අන්න ඕක. කාලීන මාතෘකා කොයිතරම් මිනිස්සු කැමති දේවල්. දැන් මෙතනදී මෙයා කැමති දේවල් නෙමෙයි මේ දාන්නේ. මිනිස්සු කැමති දේවල් තමයි මේ විදිහට අප්ලෝඩ් කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේ ඔයාලට පේනවා ඇති මේ දවස් දෙකක් ඇතුළත 162000ක් මේක බලලා තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා ඇති travel with චතුර අවුරුදු 4කට කලින් කරපු Submarine 2 එක පාවා මේ වෙනකොට මිනිස්සු බලන්න පටන් ගන්න තියෙනවා. අර Submarine ගැන කතා කරන නිසා topic එක නිසා මේ මිලියනයකට ආසන්න IFM YouTube channel එක ශ්‍රී ලංකාවේ ජනප්‍රිය YouTube channel එකක් දවස් දෙකක් ඇතුළත ලක්ෂ 8කටත් වඩා සෙනග මේක බලලා තියෙනවා. ඔයාලට පේනවා ඇති කාලීන මාතෘකා වලින් කොයිතරම් දේවල් කරන්න පුළුවන්ද කියලා. දැන් ශ්‍රී ලංකාවේ ආයෙ මොනවද කරලා තිබුණේ? සාමාන්‍ය මේ වගේ මිනිස්සු දැනගන්න දේවල්, ඉගෙන ගන්න ආස දේවල් කතා කරන එක සාමාන්‍ය දෙයක්. නමුත් ඊටත් වඩා දේවල් අපිට කරලා තියෙනවා බලාගන්න පුළුවන් වුණා. සාමාන්‍යයෙන් මේ Submarine අනතුර ගැන කවි ලියවුණා, සින්දු ලියවුණා. ඒ වගේම නිසදෙස් වගේ දේවල් ලියවුණා. ඒ වගේම විරිදු කියන අය විරිදු කිය YouTube වල වීඩියෝස් දාන්න පටන් ගත්තා. ඒ වගේම ෆනි වීඩියෝස් හදන අය මේ අනතුර ගැන ෆනි විදිහට මීම්ස් හදන්න සහ ඒ පිළිබඳ විහිළු වීඩියෝස් වගේ දේවල් හදන්න පටන් ගත්තා. එතකොට ඔයාලට තේරෙනවා ඇති සෝෂල් මීඩියා වල හැමතිස්සම එක මාතෘකාවක් අරන් ඒක තමන්ගේ කැටගරි එකට දාගෙන ඊට පස්සේ තමයි ඒ තමන්ගේ කැටගරි එක යටතේ වීඩියෝස් නිර්මාණය කරන්න පටන් ගන්න. අපි හිතමු කෙනෙක් හිටියා හැමදාම සිද්ධ වෙන දේවල් ගැන සින්දු කියන කෙනෙක් නම් එයා Submarine ගැන සින්දු කියන්න පටන් ගන්නවා. ඒ වගේම ගේම්ස් ප්ලේ කරන අය Submarine ගේම්ස් ප්ලේ කරන්න පටන් ගන්නවා. එතකොට ඔයාලට තේරෙනවා ඇති එක මාතෘකාවක් සාමාන්‍යයෙන් දින 5ක් විතර වගේ තමයි සෝෂල් මීඩියා වල මේ විදිහට පත්තු වෙන්නේ. ඉතින් මේ පත්තු වෙලා තියෙන වෙලාවේ ගොඩාක් වෙලාවට මේ කාලීන මාතෘකා මෙන්න මේ විදිහට තමයි මිනිස්සු අතරට යන්නේ. ඉතින් මාස්ටර් ඇකඩමි එකේ සමාජිකින්ට මම කියලා දීලා තියෙන දෙයක් තමයි ඔයාගේ හැමතිස්සෙම වීඩියෝ එකක් දාලා ඒකට අද views ආවේ නැහැ කියලා ඔයා කිසිම වෙලාවක පසුබට වෙන්න එපා. ඔයාගේ YouTube වීඩියෝ එක බලන්නේ මිනිස්සු අද විතරක් නෙමෙයි මේ මුළු ජීවිත කාලෙම YouTube පවතින තාක්කල් ඉන්ටර්නෙට් එක පවතින තාක්කල් මේ YouTube වීඩියෝ එක සෝෂල් මීඩියා වල තියෙනවා. ඒකට මම ඔයාලට හොඳ උදාහරණයක් දෙන්නම්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ YouTube channel එක. මේක මේ 3D models සහ විවිධ දේවල් විනාශ වෙන්නේ කොහොමද නිර්මාණය කරන්නේ කොහොමද වගේ දේවල් පිළිබඳව ඔයාලට පේනවා ඇති දැන් මේකකින් කොහොමද කාර් එකක් විනාශ වෙන්නේ. ඊට පස්සේ මේකකින් කොහොමද මේ කාර් එකක් ඩැමේජ් වෙන්නේ. මෙන්න මේ දේවල් සිමියුලේට් කරන්න 3D model වලින් හදලා ඒ දේවල් පෙන්වන්න පෙළඹෙන විදිහට තමයි මෙයා මේ වීඩියෝස් නිර්මාණය කරලා තියෙන්නේ. ඇත්තටම මෙයාට තියෙන්නේ subscribersලා 1,96,000යි. හැබැයි මේ තියෙන්නේ දැන් එයාගේ සාමාන්‍ය YouTube channel එකේ එදිනෙදා එයාට සැලකිය යුතු subscribersලා මේ ගාණක් පෙන්වන subscriberලා ප්‍රමාණයක් එන්නේවත් නැහැ. එයාට දවසට එන්නේ views 21000ක් විතර. ඉන්ටර්නැෂනල් YouTube channel එකක් වුණත් දවසට 20000ක් විතර තමයි එන්නේ. හැබැයි ඔයාලට පේනවා ඇති 6 වෙනි මාසේ 23 වෙනිදා එයාට එක දවසින් 1.6 මිලියන් views එන්න පටන් ගන්නවා. වෙනදා $58ක් $200ක් විතර වගේ දවසකට හොය හිටපු මිනිස්සයාට මේ එක දවසින්
ඩොලර් 6600ක් විතර උපයන්න පටන් අරන් තියෙනවා. මේක වෙනස් වෙනවා මෙන්න මේ දෙක අනුව. ඔයාලා මාස්ටර් ඇකඩමි ස්ටුඩන්ට් කෙනෙක් නම් දැනටමත් දන්නවා මේ ඩොලර් හරහා වෙන වෙනස මොනවද, විවිධ රටවල් වලට ඩොලර් කීයක් ගෙවනවද, ඇත්තට මේ මිනිස්සයාට ඩොලර් කීයක් ගෙවලා තියෙනවද, මේ හැම දෙය ගැන අවධානය තියෙනවා. ඉතින් මම ඒ ගැන වැඩි දුර එක්ස්ප්ලেইন කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. එතකොට කොහොමද මේ මිනිස්සයාට මේ එක දවසින් 1.5 මිලියන් views සහ මේ ඩොලර් මෙච්චර ගාණක් උපයන්න අවස්ථාව ආවේ? ඔයාලට පේනවාද දැන් මේ මෙතන මේ ප්‍රස්ථාරය අපි බලාගෙන ගියත් මේ ප්‍රස්ථාරයේදී views මෙච්චරයි එකපාරටම මෙන්න මේ වගේ මිලියන 2 ගාණක් views වැඩි වෙලා තියෙනවා. කොහොමද මේක උනේ? ඇත්තට මේකට හේතුව තමයි මේ YouTube channel එකෙන් ඔයාලට පේනවා ඇති අවුරුදු 4කට කලින් මේ තියෙන්නේ 4 years ago අවුරුදු 4කට කලින් නිර්මාණය කරලා තියෙනවා සබ්මරීනයක් කොහොමද විනාශ වෙන්නේ කියලා වීඩියෝ එකක්. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තමයි වැඩිපුරම views ගිහිල්ලා තියෙන්නේ. එතන ඇත්තට මෙයා එක්ස්ප්ලেইন කරලා තියෙනවා මේ සබ්මරීන් එක කොහොමද 3D මොඩල් එකක් ආධාරයෙන් විනාශ වෙන්නේ කියලා. ඒතර මේ දවස්වල මිනිස්සු මේ සබ්මරීන් එකේ නිවුස් එක හොය යනකොට මේ සබ්මරීන් විනාශය ගැන සර්ච් කරනකොට අවුරුදු 4කට කලින් මේ නිවුස් එකට කිසිම අදාළත්වයක් නැති හැබැයි සබ්මරීනයක් විනාශ වෙන හැටි වීඩියෝ එකට 7.1 මිලියන් මේ වෙනකොට ඇවිල්ලා තියෙනවා. ඒතර ඒකට ප්‍රධාන හේතුවක් විදිහට අපිට මේ කාලේ views ඒ කියන්නේ 23 වෙනිදා මේ channel එකට views ගිහිල්ලා අච්චර මුදල් ගොඩක් උපයන්න හේතුව මෙයා අවුරුදු 7කට කලින් දාපු කාලීන මාතෘකාවක්. ඇත්තට මෙයා තව පොඩි ට්‍රික් එකක් පාවිච්චි කරලා තියෙනවා. එයාගේ කලින් මෙන්න මේ වගේ තමයි ටයිටල් එක තිබුණේ. එයා අලුතින් ඒකට ටයිටන් කියන නම ටයිටල් එකට පස්සේ ඇඩ් කරලා තියෙනවා. ඇත්තට මමත් මේ ටිප්ස් පාවිච්චි කරලා තියෙනවා. ගොඩක් වෙලාවට අපි ගිය අවුරුද්දේ හදපු වීඩියෝ එකකට උනත් ඒකට 2023 කියලා අන්තිමට දැම්මම සමහර අය ඒක මේ අවුරුද්දේ වීඩියෝ එකක් වගේ නරඹන්න පටන් ගන්නවා. ඒක අපිට පාවිච්චි කරන්න පුළුවන්. වීඩියෝ එක ඇතුලේ තියෙන දේවල් බොරු නෙවෙයි නම්. ඉතින් මේකෙදිත් මේකේ ඇතුලේ තියෙන දේ බොරු වුණත් ඇත්ත වුණත් ඔයාලට පේනවා ඇති ටයිටල් එකට එයා ටයිටන් කියලා දාලා තියෙනවා. මම ඔයාලට කියලා දීලා තියෙනවා වීඩියෝ එක ටයිටල් එක ඩිස්ක්‍රිප්ෂන් එක තම්බ්නෙල් එක කොයි තරම් වැදගත්ද කියලා. මේක තමයි අද මේකෙන් අපිට ඉගෙන ගන්න තියෙන අවසාන පාඩම. ඇත්තටම YouTube නරඹන්නෙක් විදිහට ඔයාලට දැන් හිතෙනවා ඇති මේ විදිහට ලෝකේ තියෙන ඕනම නිවුස් එකක් විකුණන්න පුළුවන්. මේ විදිහට views වලින් මුදල් උපයන්න පුළුවන්. ඇයි මේවා මීඩියාස් වල මෙහෙම කරන්නේ? ඇයි YouTube වල මෙහෙම වෙන්නේ කියලා. ඇත්තටම ඒ විදිහට තමයි මේ මීඩියා කම්පැනි එකක් එහෙම නැත්නම් YouTube එකේ වීඩියෝස් නිර්මාණකරුවෙක් මේ YouTube channel එකක් පවත්වගෙන යන්නේ. එහෙම නැත්නම් මේ වගේ මීඩියා කම්පැනි එකක් පවත්වගෙන යන්නේ. ඒ කියන්නේ ඔයාගේ අවට මොනවා හරි සිද්ධ වෙන දේ ඔයාට වැදගත් වුණත් නැතත් ඔයා ඒ දේවල් හොයන්න ගන්නවා. දැන් ඇත්තටම නිකන් සාමාන්‍යයෙන් හිතලා බලන්නකෝ. ඇමරිකාවේ අපි දන්නවත් නැති 5 දෙනෙක් අපි දන්නවත් නැති කම්පැනි එකක අපි දන්නවත් නැති ඇග්‍රීමන්ට් එකක් යටතේ මේ විදිහට මුහුද යටදී සම්පූර්ණයෙන්ම විනාශ වෙලා යනවා. එහෙම නැත්නම් නැති වෙලා යනවා. එතකොට ඒ නිවුස් එකෙන් අපේ රටට බලපෑමක් තියනවාද? අපිට පුද්ගලිකව බලපෑමක් තියනවද? නැහැ. කිසිම බලපෑමක් නැහැ. නමුත් අපි ඒ දේවල් හොයන්න උනන්දු වෙනවා. අර මිනිහාගේ මෙන්න මේ තියෙන කුතුහලය තමයි මේ content creator ෆිල්ම් එකක් හදන කෙනා මිනිස්සුන්ගේ තියෙන කුතුහලය සහ එයාගේ ඇතුළේ තියෙන රසයවන් ටික එළියට ගන්න පුළුවන් විදිහට තමයි ෆිල්ම් එක හදන්නේ. නිවුස් එක හදන්නේ අනේ විදිහට. YouTube එකේ වීඩියෝ එකක් ඔයා ආස වෙන්න හේතුව තමයි ඔයාගේ ඇඟ ඇතුලේ තියෙන ඒ රසය ඒ වීඩියෝ නිර්මාණකරුවා නිර්මාණයක් විසින් එළියට අරන් දෙන. ඒක නිවුස් එකක් වෙන්න පුළුවන්, සින්දුවක් වෙන්න පුළුවන්, ෆිල්ම් එකක් වෙන්න පුළුවන්, ගොසිප් එකක් වෙන්න පුළුවන්, මීම් එකක් වෙන්න පුළුවන්. ඒ ඔයාගේ ඇඟ ඇතුලේ තියෙන රසය එළියට ගන්න ඔයා කැමති දේ එළියට ගන්න පුළුවන් විදිහට තමයි ඒ වීඩියෝස් හදලා තියෙන්නේ. ඉතින් එතකොට ඔයා දැනට හිතනවා නම් ඇයි මේ සබ්මරීන් එක නිවුස් එකක් වෙලා මිනිස්සු 700කටත් වඩා මිය ගියා. මිනිස්සු දරුවෝ එක්ක මෙන්න මේ වගේ පොඩි නෞකාවක නිවුස් එකක් ගියා. ඒත් එක්කම මේගොල්ලෝ මේ සරණාගතයෝ හරි මොකක් හරි වෙනත් කොහෙට හරි සංක්‍රමණිකව පිරිසක් මුහුද මැදදී සම්පූර්ණයෙන් මැරලා ගියා. ඒක නිවුස් එකක් නොවුනේ ඇයි? එතකොට මේ YouTube වල සහ මීඩියා වල තියෙන ප්‍රධානම දේ තමයි මේ නිවුස් එකේ තියෙන විකුණන්න පුළුවන් හැකියාව. මිනිස්සුන්ට මේක කොයිතරම් මේ නිවුස් එකක් විදියට දෙන්න පුළුවන්ද කියන හැකියාව මත තමයි ඒක නිවුස් එකක් විදියට එළියට දෙන්නේ. මේ ඔක්කොම කොහොම හරි මැනිපුලේට් වෙලා මෙන්න මේ විදිහට එනවා. ඉතින් ඒ නිසා ඔය අය ගැනත් හිතනවා නම් ඕක තමයි ඒකට හේතුව. එතකොට අර මිනිස්සු කීයක් මැරුණාද, මිනිස්සුන්ගේ වත්කම කීයද කියන එක නෙමෙයි බලපාන්නේ. මේ අදාළ නිවුස් එක මිනිස්සු කොයිතරම් හොයනවද, මිනිස්සු අතරට කොයිතරම් ඉක්මනට යවන්න පුළුවන්ද කියන නිවුස් තමයි ඔයාලා TV එකෙන් YouTube වලින් හැමතැනින්ම දකින්නේ. ඉතින් content creator කෙනෙක් විදිහට එහෙම නැත්නම් වීඩියෝස් නිර්මාණකරුවෙක් විදිහට ඔයාට මේ දේවල් තේරුම් ගන්න පුළුවන් කියලා මම හිතනවා. සාමාන්‍ය ඔයා නරඹන්නෙක් විතරක් නම් ඔයාට ඒ තරම් ලොකු අයිඩියා එකක් නැහැ. අද මම මේ කතා කරේ මොකක්ද කියලා. ඉතින් ඔයා තවමත් ආසාවෙන් ඉන්නවා නම් මේ YouTube බල විතරක් ඔයාගේ කාලේ නාස්ති නොකර YouTube එකට ඔයා කැමති මාතෘකාවක් දැන් මේ මම අද සබ්මරීන් ගැන කතා කරාට
මේක සමහර විට කුකින් ගැන වෙන්න පුළුවන්, කෑම බීම ගැන වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන මොන හරි වාහන ගැන වෙන්න පුළුවන්, ටෙක් ගැන වෙන්න පුළුවන්, වෙනත් අධ්‍යාපනික දේවල් වෙන්න පුළුවන්, සින්දු ගැන වෙන්න පුළුවන්, ඩාන්ස් ගැන වෙන්න පුළුවන්, නළු නිළිය ගැන වෙන්න පුළුවන්. මේ ඕනම මාතෘකාවක් ගැන මිනිස්සු හොයනවා. සබ්මරීන් ගැන හොයනවා වගේම මිනිස්සු හොයනවා. ඒ හොයන මිනිස්සුන්ට ඔයාගේ දැනුම, ඔයාගේ හැකියාවන් YouTube එක හරහා දෙන්න පුළුවන් නම් ඔයාට මිනිස්සු අතරට යන්න පුළුවන්, ජනප්‍රිය වෙන්න පුළුවන්. ඒ වගේම ඒ හරහා ලොකු මුදලක් හොයන්න පුළුවන්. මේ හැමදේම ගැන මම මීට කලින් එක්ස්ප්ලেইন කරලා තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාට පුළුවන් ආයෙත් මම මතක් කරනවා Master Academy YouTube channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඒ වගේම මේ වෙනකොට ඔයාගේ submarine ගැන ඔයා මොන හරි දන්නවා නම් එහෙම නැත්නම් ඔයාගේ YouTube channel එකක් ඔයාට තියෙනවා නම් YouTube එකේ ඔයත් මේ වගේ මාතෘකා කාලීන මාතෘකා ගැන කතා කරලා තියෙනවා නම් පල්ලා comment section එකෙන් විස්තර කරන්න. අපි හැමෝටම මේ දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඔයා තාමත් Master Academy එකේ student කෙනෙක් උනේ නැත්නම් අපි බිඳුවේ ඉඳන් සාර්ථක වෙනකන් YouTube channel එකක් නිර්මාණය කරන හැටි අග ඉඳන් මුලට කතා කරනවා සහ හැම දෙයක්ම ඔයාලට ඉගෙන ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් අපි හැමෝම content creator කෙනෙක් විය යුතුමයි. ඊගා වීඩියෝ එකෙන් ඉක්මනට හම්බෙමු. මේ අපි යන්නේ content creators ලගේ යුගයටයි. අපි හැමෝම YouTube creator කෙනෙක් විය යුතුමයි. බිලියන ගණනක් මිනිස්සු YouTube නරඹනවා. ඒ වගේම ඒ අයට නරඹන්න සුළු ප්‍රමාණයක් වීඩියෝස් නිර්මාණය කරනවා. මේ වීඩියෝස් නිර්මාණය කරන අය සාර්ථක වෙනවා කියලා ඔයාලා දැනගෙන හිටියා නේද? සාමාන්‍ය මිනිස්සු විතරක් නෙමෙයි, TV නාලිකා, දේශපාලකයන්, ගුරුවරුන් මේ හැමෝම තමන්ගේ YouTube නාලිකාව subscribe කරන්න නරඹන්න කියලා මේ තරම් කියවන්නේ ඇයි කියලා ඔයාලා හිතලා බලුවා. ඒ විදිහට තමයි අනාගතයට තමන්ගේ YouTube අධිරාජ්‍ය ඒගොල්ලන් නිර්මාණය කරන්නේ. අපි හැමෝටම මේ වගේ සාර්ථක වෙන්න අවස්ථාවක් තියෙනකොට ඔයා තවමත් YouTube වීඩියෝ බල විතරක් කාලය නාස්ති කරනවද? අවුරුදු 15ක මගේ අත්දැකීම් වලින් මම ඔයාලට කියලා දෙන්න සූදානම් වෙනවා ශ්‍රී ලංකාවේ ඇතුළත ඒ වගේම මුළු ලෝකේ පුරාම ජනප්‍රිය වෙන්නේ කොහොමද? හොඳ content creator කෙනෙක්, YouTuber කෙනෙක්, YouTube වීඩියෝ නිර්මාණකරුවෙක් වෙන්නේ කොහොමද කියලා. ඔයාලා මේ ඉගෙන ගන්න සූදානම් වෙන්නේ how to become a YouTube millionaire. YouTube මිලියනපතියෙක් වෙන්නේ කොහොමද කියන පාඨමාලාව. පහළ තියෙන ලින්ක් එකෙන් දැම්ම ලියාපදිංචි වෙන්න.